අඩුවට හොඳ ෆෝන් හොයන අයට මෙන්න නොච්චියාගම ස්මාර්ට් මොබයිල් වෙතින් දැන් ෆෝන් සෙට් එකක්ම ගෙනල්ලා තියෙනවා. අපි ගාව යාළුවනි ෆෝන් මාදිලි 150කට වැඩි සංඛ්‍යාවක් තියෙනවා. ඔයාලට සාමාන්‍යයෙන් රුපියල් 18900 ඉඳන් එතනින් උඩට ෆෝන්ස් මාදිලි ඔයාලගේ අතේ තියෙන මුදලේ හැටියට ෆෝන්ස් පර්චේස් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයට දවස් දෙකක් ඇතුළත ඔයාලා ගෙදරටම අපිට ෆෝන් ඩෙලිවර් කරන්න පුළුවන්. කුරියර් ගාස්තු ලංකාවේ ඕන තැනකට යන්න ඕනේ රුපියල් 500යි. එතකොට ඒ වගේම අපේ ෂොප් එකට ආවොත් මේ ෆෝන් ඕන එකක් එක්ස්පීරියන්ස් කරලා ගන්නත් පුළුවන්. විශේෂයෙන්ම අවුරුදු කාලෙට අපි ලොකුම ඔෆර්ස් ගෙනල්ලා තියෙනවා. ඔයාලා දන්නවා ඇති අපි YouTube channel එකෙත් අපි ප්‍රයිස් මෙන්ෂන් කරලා තියෙනවා. හැබැයි ඒ ප්‍රයිස් එකට වැඩිය ගොඩක් අඩුවට අවුරුදු ස්පෙෂල් ඔෆර් එකට අපි ඔයාලට ෆෝන්ස් අල සේල් කරනවා. විශේෂයෙන්ම 077 123 85 75 කියන අපේ මෙන්න මේ ෆෝන් නම්බරේ WhatsApp message එකක් දාපුවාම ඔයාලට ඔටෝ ජෙනරේට් වෙන ග්‍රීටින් මැසේජ් එකක් එනවා. අපි ඒකේ WhatsApp catalog කියන ඔප්ෂන් එක දැන් හඳුන්වලා දීලා තියෙනවා. ඔයාලට WhatsApp catalog එකට ගිහිල්ලා බලන්න පුළුවන් අපි ගාව මොනවාද තියෙන ෆෝන්ස් මාදිලි පිළිබඳව. ෆෝන් මාදිලි 150කට වැඩි සංඛ්‍යාවක් අපි ගාව තියෙනවා. සමහරක් වෙලාවට අපේ යාළුවෝ කෝල් කරද්දි අපේ ස්ටොක් එකේ ඔයාලට අවශ්‍ය මොඩල් එක තිබ්බේ නැත්නම් දවස් දෙකක් ඇතුළත ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයට ඔයාලට මේ ඕන ෆෝන් එකක් ඩෙලිවරි කරන්න අපි වැඩ කටයුතු කරනවා. විශේෂයෙන්ම ඉතාමත් ආරක්ෂා සහිතව දවස් දෙකක් ඇතුළත ලංකාවේ ඕන තැනකට ඩෙලිවරි කරන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයේදී යාළුවනේ අපි රුපියල් 5000ක අප්ෆ්‍රන්ට් පේමන්ට් එකක් තැන්පත් කරගන්නවා. සමහරක් කට්ටිය හිතාමතා ෆේක් ඕඩර්ස් ලබා දෙනවා. අන්න ඒක වළක්වා ගන්න රුපියල් 5000ක අප්ෆ්‍රන්ට් පේමන්ට් එකක් අපි තැන්පත් කරනවා. රුපියල් 5000ක් තැන්පත් කරන්න කිසියම් යාළුවෙක් ඩවුට් එකක් තියෙනවා නම් 077 123 85 75 කියන අපේ මේ ෆෝන් නම්බරේට WhatsApp message එකක් දාන්න. එතකොට කලින් කිව්ව ආකාරයටම ඔයාලට WhatsApp catalog pop up වෙනවා. ඒකේ තියෙන මාදිලි සංඛ්‍යාවත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ නොච්චාගම ස්මාර්ට් මොබයිල් කියන Facebook page එක ඔස්සේ ගිහිල්ලා බලන්න අපි ලංකාව වටේටම යවලා තියෙන පාර්සල්ස් වල ඩීටේල්ස් ගොඩක් දාලා තියෙනවා. ඒ වගේම හැපි කස්ටමර් ෆොටෝසුත් අපි අතරින් පතර අපේ ෂොප් එකේ සේල් වෙන ඒවා දාලා තියෙනවා. ඒක නිසා මං හිතනවා ඔයාලට රුපියල් 5000ක් තැන්පත් කරන්න ඩවුට් එකක් තිබ්බොත් අපේ Facebook page එකේ කමෙන්ට්ස්, ඒ වගේම අපේ YouTube channel එකෙත් අපි වීඩියෝස් ගොඩාක් අප්ලෝඩ් කරලා තියෙනවා. විශේෂයෙන්ම නොච්චියාගම ස්මාර්ට් මොබයිල් කියන්නේ යාළුවනේ මොබයිල් ක්ෂේත්‍රයේ අවුරුදු 15කට වඩා නමක් දිනාගත් ආයතනයක්. කලින් ඔයා අර කෙරෙටම රුපියල් 5000ක් තැන්පත් කරන්න කියන්නේ ෆේක් ඕඩර්ස් ලබා දෙන එක වළක්වා ගන්න. ඒ වගේම ලොකු ඩවුට් එකක් තියෙන යාළුවෙක් ඉන්නවා නම් අපේ ෂොප් එකට ඇවිල්ලා මේ ඕන ෆෝන් එකක් එක්ස්පීරියන්ස් කරලා ගන්න පුළුවන්. අපේ ෂොප් එක තියෙන්නේ නොච්චියාගම ටවුන් එකේ මුස්ලිම් පල්ලි ඉස්සරහා තමයි තියෙන්නේ, පාරෙන් එහා පැත්තේ. දුර ඉඳන් ඕන එක්කෙනෙක්ට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලා එවන මැසේජ් එකට අපි WhatsApp එකේ අපේ ලොකේෂන් එක දාලා තියෙන WhatsApp live location එක, ඒක බලාගෙන දුර ඉඳන් එන යාළුවෙක්ට අපේ ෂොප් එකට ඇවිල්ලා ෆෝන් පර්චේස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම මේ අවුරුදු කාලේ TRC LSL approval එකත් එක්ක genuine one year company warranty එකක් එක්ක ඔයාලගේ අතේ තියෙන මුදලේ හැටියට ෆෝන්ස් මිලදී ගන්න ෆෝන් අපි ගාව විශාල සංඛ්‍යාවක් තියෙනවා. එහෙනම් එන්න අඩුවට ෆෝන් ගන්න පුළුවන්. සමහරක් තෝරාගත්ත මාදිලි සඳහා අපි සුවිශේෂී ගිෆ්ට් පැක් එකක් සිලෙක්ට් කරලා තියෙනවා. ඒවත් එක්කම ඔයාලට මිලදී ගන්නත් පුළුවන්. එහෙනම් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අපිට කතා කරන්න. විශේෂයෙන් 077 123 85 75 කියන නම්බරයට WhatsApp message එකක් දාන්න වැඩි විස්තර අපි ඔයාලට එවන්නම්. එහෙනම් අඩුවට ෆෝන් ගන්න නොච්චාගම ස්මාර්ට් මොබයිල් එකට එන්න.